Welcome to Prime Dropshipping YouTube channel. මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ලංකාවෙන් eBay sellers ලාට ආපු පොඩි අසුබ ආරංචියක් ගැන. රෙඩ් නොටිස් එකක් කිව්වත් නිවැරදි. එතකොට ඒක කාටද බලපාන්නේ? ඒක ඉස්සරහට අපිට කොහොම බලපායිද කියන දේවල් කිහිපයක් ගැන මම මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඒ වගේම ලොකේෂන් පොලිසි එකේ පොඩි පැහැදිලි කිරීම් ටිකක් කරනවා. ඒ වගේම eBay එක ඉස්සරහදී කරන්න නියමිත දේවල් කිහිපයක් ගැන කතා කරනවා සහ ඒවට සූදානම් වෙන්නේ කොහොමද කියන එක ගැන මේ වීඩියෝ එකෙන් කතා කරනවා. මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි. අනිවාර්යයෙන්ම අන්තිම වෙනකම් බලන්න අමතක කරන්න එපා. හරි. එතකොට අපි මුලින්ම යන් eBay එකෙන් ඇවිල්ලා තියෙන රෙඩ් නෝටිස් එක මොකද්ද කියන එක ගැන කතා කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් eBay එකෙන් ඇවිල්ලා තියෙන රෙඩ් නෝටිස් එක ඔයාලා ගොඩක් දෙනා මේක දකින්න ඇති අනිවාර්යයෙන්ම. එතකොට මේක කාට කාටද ඇවිල්ලා තියෙන්නේ මේක ඉස්සරහට කොහොමද බලපයිද කියන හැම දෙයක් ගැන මේ වීඩියෝ එකෙන් කතා කරනවා. හරි. අපි යන් මේකට මොකද්ද මේ ඇවිල්ලා තියෙන්නේ කියලා බලන්න. එතකොට මේකෙන් දාලා තියෙන පැහැදිලිවම you are based in Sri Lanka and the item location of the listing is outside of Sri Lanka. හරිද? හරි. එතකොට මේක කාටද ඇවිල්ලා තියෙන්නේ? ඒ කියන්නේ මේ වගේ රෙඩ් නොටිස් එකක් කාටද ඇවිල්ලා තියෙන්නේ? මේක ගොඩක්ම කට්ටියට ඇවිල්ලා තියෙන්නේ බිගිනර්ස් ලට. ඒ කියන්නේ ළඟදී eBay selling පටන් ගත්තු කට්ටියට. ඒ කියන්නේ eBay account එක old කට්ටියට නෙවෙයි. ඒ සම කට්ටිය දිනවනේ eBay account එකක් 2015 open කරලා selling පටන් ගත්තේ ළඟදී කට්ටිය ඉන්නවනේ. අන්නේ ළඟදී selling පටන් ගත්තු කට්ටියට තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. මාස 4-5 මාසයක් සතියක් ඒ වගේ ෂෝට් ටර්ම් පටන් ගත්තු කට්ටියට තමයි මේ නොටිෆිකේෂන් එක ඇවිල්ලා තියෙන්නේ. හරිද? මම අද උදේත් ලිස්ටින් දැම්ම USA locations මට තාම ගැටලුවක් වුන්නේ නැහැ. ඒනොට ඉස්සරහට ගැටලුවක් වෙන්න පුළුවන්. හරිද? මොකද මෙතන කියලා දෙනවා all eBay accounts registered by users based in Sri Lanka. හරිද? මෙතන පැහැදිලිවම කියලා තියෙනවා all eBay accounts. ඉස්සරහට අපිට අනිවාර්යයෙන්ම දෙයක් වෙන්න පුළුවන්. නොවෙන්න පුළුවන් වෙන්නත් පුළුවන්. හරිද? මොකද සමහරවිට පරණ අවුරුදු කිහිපයක් කරන USA location දාලා කරන එකට සමහරවිට ප්‍රශ්නයක් නොවෙන්න පුළුවන්. හැබැයි මෙතන පැහැදිලි කියලා තියෙනවා all eBay accounts registered by users based in Sri Lanka will need to apply for approval to use forward deploy inventory. මොකද්ද මේ forward deploy inventory කියන්නේ? ඒක පැහැදිලි කිරීම explanation එක දීලා තියෙනවා. Where your item is shipped from an overseas warehouses to a buyer in a country that is different from where you are located. හරිද? For more information please see our item location policy. ඒ කියන්නේ මගේ channel එකේ දෙවෙනි වීඩියෝ එකෙන් කතා කරා මම හිතන්නේ ඒකත් ලංකාවේ පළවෙනි වතාවට කතා කරේ multi channel fulfillment ගැන. හරිද? multi channel fulfillment ගැන කතා කරා මගේ channel එකේ දෙවෙනි වීඩියෝ එක. ඒක තියෙනවා බය කෙනෙක් අපි ආපුහම Amazon package එක ආපුහම මොකද්ද කියන්නේ හේතුව? කියන්නේ multi channel fulfillment. ඒක Amazon එකෙන්ම දෙන service එකක්. ඒ කියන්නේ Amazon එකේ warehouses වල තියලා item ship කරන එක තමයි multi channel fulfillment කියන්නේ. අන්න ඒ වගේම ඒකට eBay එක පාවිච්චි කරන වචනයක් තමයි forward deploy inventory. අපේ ලංකාවේ ඉඳන් අපි ෂිප් කරනවා කියමුකෝ. එතකොට අපි ලංකාවේ සෙලර් කෙනෙක් කියමුකෝ. ලංකාවේ ඉඳන් අයිටම්ස් යවනවා USA වල තියෙන warehouse එකක. ඒකේ ඉඳන් අපි ඩිස්ට්‍රිබියුට් කරනවා අපේ බයර්ස්ලට. අපි ලංකාවේ ඉඳන් කෙලින්ම බයර්ට යවන්නේ නැහැ. අයිටම් එක සාමාන්‍යයෙන් දැන් හිතන්නකෝ USA වල ඉන්වෙන්ටරි එකක් අපේ warehouse එකක් තිබ්බහම ඒක ඉඳන් අපිට බයර්ට යවන්න පුළුවන් ඉක්මනට. හරිද? අන්න ඔය හේතු හින්දා තමයි සාමාන්‍යයෙන් මේ දේවල් කරන්නේ. හරිද? එතකොට ඒක මගේ මල්ටි channel fulfillment වීඩියෝ එකෙන් ගොඩක් දේවල් ඒක කතා කරලා බැලුවේ නැත්නම් ඒකත් බලන්න පොඩි අයිඩියා එකක් හරි ගන්න. හරිද? එතකොට ඒ දේවල් හින්දා තමයි ඔය forward deploy inventory කියන එක එන්නේ. ඒ කියන්නේ forward deploy inventory කියන්නේ අපි ලංකාවේ ඉඳන් යවනවා USA warehouse එකට USA ගබඩාවකට. ඒකේ ඉඳන් තමයි අපි buyers-ලට item එක ship කරන්නේ. හරිද? ඒක තමයි මේ forward deploy inventory කියන්නේ. එතකොට මෙතනදී පැහැදිලිවම කියනවා අපි ශ්‍රී ලංකන් සෙලර් කෙනෙක් නම් අපේ item location එක ශ්‍රී ලංකා විය යුතුයි. එහෙම නොවේනවා නම් අවසර ගන්න ඕනේ කියන එක මෙතනින් පැහැදිලිවම කියනවා. If you are like to apply for approval to use forward deploy inventory, please submit your application for approval. මෙන්න මේ email එකට approval එක යවන්න අදාළ datas ටික යවන්න ඕනේ. Your application will be considered based on the information provided. අපි යවලා තියෙන දත්ත වලට අනුව ඒවා බලලා එයාලා consider කරලා හරිද අපිට approval එක දෙනවා කියලා කියනවා. හරිද? එතකොට මේක දැනට කරන් යන ඒ කියන්නේ දැනට මාස කිහිපයක් තිස්සේ USA locations දාලා කරන් යන පිරිසට මේක බලපෑමක් වෙලා නැහැ. මේක red notice එකක් ඇවිල්ලා නැහැ තාම. හරිද? ඉස්සරහදී එන්න පුළුවන් නොවෙන්නත් පුළුවන්. හරිද? එතකොට දැනට ගොඩක්ම ප්‍රශ්න වෙලා තියෙන්නේ beginners ලට. හරිද? අලුතෙන් පටන් ගන්න ඉන කට්ටියට. එතකොට ඇත්තට මේ වගේ දකිද්දී දුක හිතෙනවා. මොකද මාස කිහිපයකට කලින් හරිද? අවුරුද්දකුත් එන්න යනවා ස්පීඩ් ට්‍රක් පොලිසිය එක ආවා. හරිද? ඊට පස්සේ ඒකත් ලංකාව හයිලයිට් කරලා ලංකාවටම ආපු එකක්. ඊට පස්සේ දැන් මේක එනවා ලොකේෂන් පොලිසි එක තවත් රෙස්ට්‍රික්ට් කරලා එනවා.
මේ දේවල් ඇයි සිද්ධ වෙන්නේ? මේ දේවල් සිද්ධ වෙන්නේ වෙන කවුරුත් හින්දා නෙමෙයි ස්කෑමර්ස්ලා කියන පිරිස හින්දා. මට ඇත්තටම කියන්න වෙන වචන එනවා. මේ මම ගොඩක් ඉවසන් අමාරුවෙන් කියන්නේ. හරිද? ඒතකොට ස්කෑමර්ස්ලා කියන පිරිස හින්දා තමයි මේ දේවල් ඇත්තටම තව තව ටෆ් වෙන්නේ. හරිද? ඒ කියන්නේ ඉස්සරහට තව තව දේවල් එන්න පුළුවන්. මම ඒ ගැන වීඩියෝ අන්තිමේදී කතා කරන ගොඩක් දේවල්. හරිද? එතකොට මේ දේවල් ඇත්තටම තව තව මේ අමාරු වෙන්නේ වෙන කවුරුත් හින්දා නෙමෙයි ස්කෑමර්ස්ලා හින්දා. මොකද එයාලා accounts buy කරනවා sell කරනවා එහෙම genuinely කරන බේසිකුත් ඉන්නවා. ගැටලුවක් නැහැ. account එක නැත්තම් තව කෙනෙක්ගෙන් buy කරනවා. ගැටලුවක් නැහැ. හැබැයි මේ ස්කෑම් ගන්න පරමාර්ථයෙන් තවත් තව buying and selling ඒ කියන්නේ ස්කෑමර්ස්ට sell කරන කට්ටියක් ඉන්නවනේ. දන්නවා මෙයා ස්කෑම් කරන ගන්න කියලා එයාලා sell කරනවා හිතලම. ඒව වැරදි වැඩ. හරිද? එතකොට ගොඩක්ම කට්ටිය කරන්නේ පාකිස්තාන, ඉන්දියන්ස්, වියට්නාම් කට්ටියට account එක sell කරනවා. ඒතර එයාලා කරන්නේ ඒ account එකෙන් scam කරනවා. scam කරපුවම නම යන්නේ ලංකාවේ. එයා වියට්නාමයේ ඉඳලා ස්කෑම් එකක් ගහනවා නම යන්නේ ලංකාව. ඒතකොට ඔය වගේ වැරදි වැඩ ගොඩාක් සිද්ධ වෙනවා. ඒතකොට ඒ වගේ වෙද්දී ශ්‍රී ලංකාව කියන නම තවත් highlight වෙනවා. මේ ශ්‍රී ලංකා ලොකේෂන් සෙලර්ස්ලා මේ account විකුණනවා. මෙන්න ස්කෑම් ගැහුවා. ඔන්න account එක සස්පෙන්ඩ් කරා. ඒ වගේ සස්පෙන්ෂන් දිගටම වෙද්දී මේ ලංකාව කියන එක highlight වෙනවා. හරිද? හරිද? එතකොට මේ දේවල් කියන එක සාමාන්‍ය. ඒ කියන්නේ මේ වගේ restriction කියන එක සාමාන්‍ය. එතන ඉස්සරහට මීට වඩා දේවල් ඉස්සරහට එයි. හරිද? ඒ කියන්නේ ස්පීඩ් පැක් ආවා. දැන් ලොකේෂන් පොලිසි එක තවත් ටෆ් කරා. මේක ඉස්සරහට ගොඩක් කට්ටියට මේක ගාණක් නැති වෙයි. හරිද? ඒ කියන්නේ මේක හැමෝටම එන තාක්කල් මේක ගාණක් නැහැ. හරිද? දැන් ඇවිල්ලා තියෙන බිග්නර්ස්ලා විතරනේ. අපි දැන් දාලා තියෙනවා මම පැහැදිලිව කිව්වා all eBay accounts registered by use based in Sri Lanka. ඉස්සරහට අනිත් කට්ටියටත් එන්න පුළුවන්. මොකද ස්පීඩ් පැක් කියන එකත් හැමෝටම එකපාර ආවේ නැහැ. ටික තමයි ආවේ. හරි. මේක එන්නත් පුළුවන් නොඑන්නත් පුළුවන්. මම අනාවැක් කියන කෙනෙක් නෙමෙයි. හැබැයි මේ දේවල් පැහැදිලි වෙද්දී අපිට හිතනවා මේ ඉස්සරහට එකෙන් මොකද මේ ස්කෑමර්ස්ලා කියන පිරිස කරන වැඩේ හින්දා ඒකේ බලපෑම් වෙන්නේ ජෙනුවින්ලි කරන කට්ටියටත් ඒකේ ලොකු බලපෑමක් සිද්ධ වෙනවා. හරිද? මොකද ලංකාවේ ස්කෑම් ගහන 120ක් හිටියොත් ජෙනුවින් කරන 80ක් වෙනවනේ. ඒ 120 හින්දා අර 80ටම බලපානවා. හරිද? ඒ හින්දා මේ ස්කෑම් ගහන කෙනෙක් අනිවාර්යෙන් දැක්කොත් report කරන්න. ස්කෑම් ගහන කට්ටිය හොයාගන්න පුළුවන් සාමාන්‍ය නෙගටිව් ෆීඩ්බැක් දෙක තුනක් ආවොත් එක ළඟ ඔයාලා සාමාන්‍ය accounts ඔය බලද්දි රිසර්ච් කරද්දි එක ළඟ notification දෙක තුන මේ නෙගටිව් ෆීඩ්බැක් දෙක තුනක් කියලා තිබ්බොත් item එක ඇවිල්ලා නැහැ මොකක් කර wake tracking නැහැ මොකක් කර අනිවාර්යෙන්ම account එක report කරලා දාන්න. ඒ වගේම eBay එකක් දැනුවත් කරන්න මම කරනවා අනිවාර්යෙන්. හරිද? මම කරන හින්දා තමයි ඔයාලට කියන්නේ. හරිද? එතකොට මොකද අපි කමිටි එක ආරක්ෂා කරගන්න ඕනේ ලංකාවේ කියන නම ආරක්ෂා කරගන්න ඕනේ හැවෙලෙම. හරිද? මොකද මේ දේෙන් බලපෑමකට ලක් වෙන්නේ eBay dropshipping වලින් යම්කිසි මුදලක් හම්බ කරගෙන ජෙනුවින්ලි කරන පිරිසට තමයි මේකෙන් ඇත්තටම ලොකුම බලපෑම සිද්ධ වෙන්නේ. හරිද? ඒතර අපි යාළුව ආරක්ෂා කරගන්න ඕනේ. ඒ හින්දා තමයි අනිවාර්යයෙන්ම ඔයාලගේ වගකීමක් ස්කෑම කෙනෙක් දැක්කොත් report කරන්න. හරිද? හරි. එතකොට item location policy එක ගැන මෙයාලා කියලා තියෙනවා. item location policy එකේ සරලවම කියන්නේ item එක ship කරන location එක listing එකට දාන්න කියන එක. එතකොට මෙතනදී වෙලා තියෙන්නේ ඊටත් වඩා එහාට දෙයක්. ඒ කියන්නේ අපිට දැන් අපි මෙච්චර කල් කරේ US location දාලා US වලින් ඉඳන් item ship කරේ. ඉස්සර ඒක තමයි තිබ්බේ rule එක. දැන් ඊටත් වඩා අපිව පල්ලෙහාට මැදලා දාලා eBay එකෙන් කරලා දෙනවා. USA locations දාලා items යවනවා නම් ඒකටත් අවසර ගන්න ඕනේ. හරිද? ඒ කියන්නේ එයාලා අපේ account එක review කරලා අපේ account එක එයාලා scan කරලා බලයි මොකද්ද මේක වෙලා තියෙන්නේ. මෙයා කොච්චර කල් ඉඳන් sell කරනවද? මෙයාගේ history එක කොහොමද? ඒ ඔක්කොම බලලා තමයි approval එකක් දෙන්නේ. නිකන් දෙන්නේ නැහැ නේ approval එක. හරිද? eBay එකෙන්. එතකොට අපිව තවත් මේ අමාරුවට දාලා තියෙනවා මේ scammers ලා කියන මේ පිරිස. හරිද? මම හිතන්නේ පිරිස මේ වෙන වචන නම් මම ගොඩක් අමාරුවෙන් මම කලින් කිව්වා ඉවසන් ඉන්නේ. හරිද? එතකොට එයාලින් තමයි මේ තවත් අමාරුවේ වැටලා තියෙනවා. හරිද? එතකොට මේවටත් විසඳුම් හම්බෙයි ඉස්සරහට. හරිද? මේවටත් ඉස්සරහට විසඳුම් හම්බෙයි. ඒනකට දැනට අපි තවත් පල්ලෙහාට වැටලා තියෙනවා. හරිද? හරි. එතකොට මේ දේවල් ඇවිල්ලා තියෙන්නේ බිග්නර්ස්ලාට. එතකොට එයාලා දැනට කරන්න ඕන දේවල් තමයි US locations දාන්න එපා. හරිද? US locations දාන්න එපා. ශ්‍රී ලංකා locations දාලා දැනට කරගෙන යන්න. හරිද? ශ්‍රී ලංකා locations දාලා දැනට කරගෙන යන්න. ඒ වගේම දැනට USA listings දාලා තියෙන කට්ටියට මේක ආවොත් මොකද කරන්නේ? USA listings දාලා තියෙන කට්ටියට මේක ආවොත් එයාලා USA listings ටික end කරන්න. හරිද? මොකද මෙයාලා කියනවානේ අවසර ගන්න මේ පැහැදිලිම කියනවානේ. අවසර ගන්නතුව කරන්න එපා කියන එක පැහැදිලිම කියනවා. අවසර අරගෙන තමයි කරන්න වෙන්නේ. එතකොට මේක ආවට පස්සේ USA listings තියෙනවා නම් ඒ ටික remove මේ end කරන්න. හරිද? එතකොට USA listings දාලා දැනට ප්‍රශ්නයක් නැහැ කරගෙන යන්න. ගැටලුවක් නැහැ. මොකද මමත් අද උදේ listing කරා. දැනට ගැටලුවක් නැහැ. පරණ කට්ටියට සමහර විට eBay එකෙන් chance එකක් දෙන්නත් පුළුවන්. හරිද? එතකොට දැනට කිසිම එහෙම chance එකක් නැහැ. මේක ආපු කට්ටියට අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකා නම් ශ්‍රී ලංකා locations දාලා තමයි කරන්න වෙන්නේ. එතකොට US location දාන්න අවසර ගන්න වෙනවා කියන එක තමයි පැහැදිලිම කියන්නේ. හරිද? එතකොට ලංකාවේ මම තවත් දැකපු දෙයක් තමයි ලංකාවේ ගොඩක් කට්ටිය කරන දෙයක්. ලංකාවේ location දාලා China ඉඳන් items එවනවා. ගැටලුවක් නැහැ කරන් යන්න. හැබැයි buyer කෙනෙක් report කරපු දවසක account එකට good buy කියන්න වෙනවා. හරිද? ඒකත් හොඳට මතක තියාගන්න.
ලොකේෂන් පොලිසි එක වයලට් කරා කියලා ඔයාලට මුලින්ම සමහරට එඩියුකේෂනල් පර්පස් එකට වෝනින් එකක් එන්න පුළුවන්. ඊට පස්සේ 3 day 5 day වගේ රෙස්ට්‍රික්ට් වෙන්න පුළුවන්. ඊට පස්සේ කෙලිම account එක සස්පෙන්ඩ්. සමහරට දෙතුන් දිනක් බයස් එකපාර රිපෝට් කරොත් අනිවාර්යයෙන්ම account එක වෝනින් එන්නෙත් නැහැ. කෙලිම සස්පෙන්ඩ් වෙන්නත් පුළුවන්. හරිද? එතකොට ලංකාවේ ලොකේෂන් දාලා චයිනා නම් අයිටම්ස් යවන්න එපා. හොඳයි යවන් කරන් යන්න පුළුවන් ගැටලුවක් නැහැ ලංකාවේ ඕනතරම් දැන් කරගෙනත් යනවා. හැබැයි ඕක eBay එකට කවුරු හරි බය කෙනෙක් රිපෝට් කරපු දවසක බයස්ලා කීප දෙනෙක් රිපෝට් කරපු දවසේ account එකට ඔයාලා ගොඩක් ආසාවෙන් හදපු ආදරෙන් හදපු ඔයාගේ eBay account එකට good bye කියන්න වෙනවා. හරිද? ඒ කියන්නේ suspend වෙනවා. හරිද? එතකොට ඒ දේවල් පරිස්සම් ගන්න මොකද location policy තමයි violate කරන්නේ. හරිද? එතකොට මම මේ location policy එකට පොඩ්ඩක් යන්නම්. එතකොට මේ තියෙන්නේ item location policy එක අර මම කලින් පෙන්න red notice එකේ click කරපුවාම එන්නේ මෙන්න මේ notice එකට. එතකොට මෙතන පැහැදිලිව කියන item location information must be accurately state where the item will be shipped from. හරිද? මෙයාලා පැහැදිලිවම කියනවා item එක ship කරන්න ශ්‍රී ලංකා නම් tracking එකත් වැඩ ගන්න ඕනේ ශ්‍රී ලංකා. item එක ship කරනවා නම් ඒ හරියක දාන්න කියලා කියනවා. හරිද? To make sure buyers have a clear understanding of shipping charges and delivery times. Sellers must provide accurate information in their listings about where the item will be shipped from. item එක කොහෙන්ද යවන්නේ කියන එක ගැන බයස්ලට හරි අවබෝධයක් තියෙන්න ඕනේ. හරිද? කොච්චර shipping charge එක ඇඩ් වෙනවද? shipping delivery time එක ගැන ඒ ගැන ලොකු අවබෝධයක් තියෙන්න ඕනේ බයස්ලට. හරිද? ඒතකොට seller must accurately අපි හරියටම විස්තර provide කරන්න ඕනේ මේ විස්තර සම්බන්ධව. හරිද? item එක කොහෙන්ද යන්නේ? ඒ විස්තර හරියටම විස්තර දාන්න කියන එක තමයි eBay එක item location policy එකෙන් කියන්නේ. හරිද? What is the policy? Clear and accurate information about where the item is located, including the postal code, city, and the country. Where the item will be shipped from must be included in this. මේ වුණා ඇත්තට මේ item location policy කියන ඔයාලා දන්න basic දේවල්. හරිද? ඔයාලා මේ ඇත්තට මේ දන්න basic දේවල්. හරිද? එතකොට මෙතනදී කියනවා item එකේ include කරන්න ඕනෙලු postal code එක, city එක, country එක. හරිද? ඒ දේවල් හරියටම දාන්න කියලා කියනවා. හරිද? Item location must be consistent across all areas of the listing included title, description, item specific. A tracking number uploaded after an item has sold must match the shipping location provided in the listings. එතකොට මෙතන පැහැදිලිවම කියනවා අපි provide කරන tracking එක අපි දාලා තියෙන location එකත් එක්ක සම්බන්ධ වෙන්න ඕනේ, සමාන වෙන්න ඕනේ කියන එක පැහැදිලිවම කියනවා. එහෙම වුණ නැත්නම් තමයි මම කලින් කියවපු මුලින් warning එකක් ඊට පස්සේ restrict වෙනවා, ඊට පස්සේ suspend වෙනවා. හරිද? එතකොට මේ item location policy එකට ඔයාලට ඇවිල්ලා බලන්න පුළුවන්. මේ දැන් ඇත්තටම මේ මම කලින් කිව්වා ගොඩක් බේසික් දේවල් ඔයාලා eBay එක පටන් ගන්න කලින්ම මේ දේවල් ගැන හරියට දැනගන්න ඕනේ. මොකද location policy ගැන මම මේ කතා කරේ එක්කෙනෙක් හරි දන්නේ නැත්නම් එයාට වැදගත් වෙයි කියලා හිතලා තමයි මම මේ දේවල් කතා කරේ. හරිද? එතකොට වැරදි location එකක් දාලා වෙනත් රටකින් track කරන tracking numbers දාන්න එපා. account එක suspend වෙන්න හේතුවක් වෙනවා. හරිද? හරි. එතකොට මෙන්න මේ red notice එක ආපු කට්ටිය කරන්න ඕන දේවල් තමයි මම අර කලින් කිව්වේ ශ්‍රී ලංකා locations දාලා කරන්න දැනට කරන් යන්න. හරිද? ඒත් එක්කම ඔයාලට datas තියෙනවා නම් submit කරන්න අදාළ applications ටික ඔයාලට හදාගන්න පුළුවන් නම් හරිද? ඒ විස්තර ටික, ඒ inventory එක ටික, ඒ ටික හදාගන්න පුළුවන් නම්, ඒ proof ටික පෙන්වන්න පුළුවන් නම් ඔයා approve එක ගන්න පුළුවන්. හරිද? එතකොට ඒක ලේසි වෙන එකකුත් නෑ. මොකද eBay එක information ටික බලලා ඒ ටික ඔයාගේ account එකත් බලලා, ඔයාගේ account එකේ තත්ත්වය බලලා තමයි ඒක scan කරලා ඔයාට approve දෙන. එතකොට අලුත් කෙනෙක් නම් මම recommend කරන්නේ නැහැ මේක කොහොමද කරන්න කියන එක. මොකද අලුත් කෙනෙක්ට history එකකුත් නැහැ account එකේ. හරිද? ඒක සාමාන්‍ය දැනට පරණ කට්ටියනේ මේක ඇවිල්ලත් නැහැ. ඒතකොට අලුත් කට්ටිය තමයි ගොඩක්ම අමාරු වැටෙන්නේ. ඒතකොට එයාලා දැනට direct shipping කරගෙන යන්න. හරිද? හරි ඊළඟට තියෙන bad news එක තමයි දැන් ලංකාවේ කට්ටිය දිගින් දිගටම scam කරනවානේ. හරිද? වංචා කරනවා, හොරකම් කරනවා. හරි සරලව කියොත් හොරකම් කරනවා. හරිද? එතකොට ඉස්සරහට ලංකාවට වෙන්න තියෙන සිද්ධියක් තමයි හරිද? රිසර්ච් එකෙන් මම මගේ රිසර්ච් එකෙන් හොයාගත්තේ. ඉස්සරහට ලංකාවට වෙන්න තියෙන දෙයක් තමයි ලංකාවේ selling accounts හදන්න බැරි තත්ත්වයකට උදා වෙනවා. හරිද? ඒ කියන්නේ පරණ sellers-ලාට කරන් යන්න පුළුවන් අලුතෙන් selling accounts හදන්න බැරි තත්ත්වයක් ඉස්සරහට උදා වීම නියමිතයි. ඒකට තව සති කිහිපයක් ඇයිද, මාස කිහිපයක් ඇයිද, අවුරුදු කිහිපයක් ඇයිද යන්නේ නැහැ. ඒකට අනිවාර්යෙන් මේක සිද්ධ වීමට නියමිතයි. හරිද? ඉට්සි වලට උනා. already දැන් ඉට්සි වලට වෙලා ඉවරයි. ඒ ඉට්සි වලින් පරණ accounts වලින් sell කරන් යනවා. අලුත් ඉට්සි account හදලා sell කරන් යන්න බෑ. හරිද? මොකද ලංකාවේ ඉතින් දන්නවනේ ලංකාව කට්ටිය ගැන කතා කරලා වැඩක් නැහැනේ. හරිද? ඒ තරම් හොඳ කට්ටියක් ඉන්නේ. එතකොට ඒකම eBay එකේ ඉස්සරහට වීමට නියමිතයි. හරිද? එතකොට eBay එක කලින් කියන්නේ අපි මෙදාට මේ දේ කරනවා කියලා එකපාරට ගෙනාව පොලිසිය එකක් ලංකාවේ කට්ටියට sell කරන්න බෑ. හරිද? ඔය දේවල් ඉස්සරහට වෙන්න නියමිතයි. එතකොට ඔයාලා ඒකට ලෑස්ති වෙලා ඉන්න, සූදානම් වෙන්න. ඒ වගේම backup accounts තියාගන්න. මොකද eBay එක මොන වෙලාවෙ කාගේ account එක මොන විදිහට suspend කරයිද දන්නේ නැහැ. ඔයා හිතන්න ඔයාගේ account එකට sales නැහැ එකපාරට හැබැයි sales 10ක් විතර එනවා. ඩොලර්ස් 50 වගේ sales 10ක් විතර එනවා. අනිත් දවසේ එකපාරට suspend කරනවා community risk කියලා. හරිද? ඒ සාමාන්‍ය ඒ වෙන දේවල්. කියන්නේ eBay එක community risk කියලා හිතන ගමන් eBay account suspend කරනවා.
හරිද? ඒක තමයි වෙන්නේ. එතකොට අපි ඒ දේවල් වලට කලින්ම සූදානම් වෙන්න ඕනේ. මම අර කියනවා වගේ හැම වෙලේම ප්ලෑන් එකක් ඇතුව වැඩ කරන්න. හරිද? මම කියනවා ඔටෝ ඩිස්ක් කරනවා නම් ඒකටත් ප්ලෑන් එකක් හදාගන්න. කලින්ම අයිටම්ස් ටික හොයාගන්න. ඒ ටික රිසර්ච් කරන්න. මාසයක් විතර ඉගෙන ගන්න. හැමදේම මම කියනවා. එතකොට මේකටත් අනිවාර්යයෙන්ම මේ දේවල් වලට සූදානම් වෙන්න. මොකද මොන වෙලාවෙ කාගේ account එක මොන විදිහට සස්පෙන්ඩ් වෙයිද කියලා කවුරුත් දන්නේ නැහැ. එතකොට ඔයා බෑකප් accounts විදිහට accounts දෙකක් හෝ තුනක් තවත් devices වලින් වාගේ genuinely හදන්න. පවුලේ කට්ටියක විස්තර දාලා නැත්නම් ඔයාගේ යාළුවෙන්ගේ හරි documents ටික ඉල්ලගෙන genuinely ඒවා හදාගන්න. අර හදාගෙන බෑකප් accounts කීපයක් තියෙන. මොකද එකක් හරි හදිස්සිය හරි මොකක් හරි සස්පෙන්ඩ් වුණොත් ඔයාලට තව account එකක් තියෙන බෑකප් එකේ. හරිද? ඒක හදිස්සිය හරි eBay එක ගෙනාවොත් අද ඉඳන් seller account හදන්න බෑ කියලා ඔයාට අර කලින් බෑකප් accounts හිටන් තියෙනවා. හරිද? අන්න ඒ දේවල් වලට සූදානම් වෙන්න. මොකද මේ ස්කෑමර්ස්ලා කියන කට්ටිය හින්දා ඉස්සරහට මොනවා වේද කියලා හිතාගන්න බෑ. මොකද ස්පීඩ් පැක් ගෙනාවා. දැන් ලොකේෂන් පොලිසි එක අප්ඩේට් කරලා තියෙනවා. හරිද? මේවා කලින් තිබ්බ නැතිවනේ මේ දැන් ටික ටික එන්නේ. හරිද? ඉස්සරහ අපි US ලොකේෂන් දාලා US ඉන්න අයිටම් ෂිප් කරා. කිසිම ගැටලුවක් නැත. දැන් කියනවා ඒක කරන්නත් අවසර ගන්න ඕනේ. ඒතර මේ දේවල් කොහෙන්ද එන්නේ? මේ දේවල් කොහමද එන්නේ? මේ දේවල් එන්නේ වෙන කවුරුත් හින්දා නෙමෙයි ස්කෑමර්ස්ලා කියන පිරිස හින්දා. ඇත්තට පිරිස නෙමෙයි මම වෙන වචනයක් කියනවා මේ. ඒතර ඒ කට්ටිය හින්දා තමයි ඇත්තටම අපි තවත් අපහසුතාවට පත් වෙලා තියෙන්නේ. හරිද? එතකොට අනිවාර්යෙන් බෑකප් accounts කරගෙන යන්න. ඒ වගේම මේක આવත් මම අර කියපු දේවල් ෆලෝ කරන්න. ඒ වගේම policies ගැන පොඩ්ඩක් අවධානයෙන් ඉන්න. මොකද වැරදි කරන්න එපා. මොකද වැරදි කරොත් ඒ account එක suspend වෙන්නත් හේතුවක් වෙනවා. හරි ඒ වගේම account sell කරන buy කරන කට්ටිය ගැන පොඩි අවධානයෙන් ඉන්න. ඒවා කරනවා නම් genuinely කරන්න. ඔයාට accounts එක නැත්නම් account එක buy කරනවා නම් ඒක genuine කෙනෙක් අල්ලගෙන කරගන්න. හරිද? මොකද genuinely කරන පිරිසකුත් ඉන්නවනේ. හරිද? එතකොට එයාලා අල්ලගෙන මේ දේවල් කරගන්න. ඒ වගේම මේ වීඩියෝ එක සම්බන්ධව මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ ගැන කමෙන්ට් එකක් දාන්න මම දන්න දැනුම මම බෙදා ගන්නම්. හරිද? මම දන්න හැමදේම කියලා දෙනවා. ඔයාලා දන්නවා මම දාන හැම කමෙන්ට් එකකටම රිප්ලයි කරනවා. ඒ වගේම දාන හැම මෙසේජ් එකකටම දන්න දේවල් බෙදා ගන්නවා. වොයිස් දානවා. හරිද? ඔයාලා ගොඩක්ම ප්‍රශ්න අහද්දි මම ගොඩක්ම වොයිස් එකක් තමයි මේ Facebook එකෙන් දාන්නේ. එතකොට මගේ Facebook page එකෙන් Facebook group එකෙන් මම ගොඩක් දේවල් බෙදා ගන්නවා. හරිද? ඒ වගේම ගොඩක් කට්ටිය ප්‍රශ්න අහනවා ඒවල. එතකොට ඔයාලට තවත් දැනුම පුරව ගන්න පුළුවන් Facebook page එකත් එක්ක සම්බන්ධ වෙන්න Facebook group එකත් එක්කත් join වෙලා ඉන්න. හරිද? එහෙනම් වීඩියෝ එක බලපු ඔයාලට හැමෝටම ජයම ජය වේවා.